SM GEEK channel එකට GEEK යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ Legend app එක ගැන. ඉතින් Legend app එක භාවිතා කරලා social engagement එක වැඩි කරගන්න පුළුවන්. විශේෂයෙන් Facebook, Instagram ඉතාමත් ලේසියෙන් photo, ad tags ඒ වගේම ගොඩාක් animation effects එක click එකකින් ඉතාමත් ලස්සන වීඩියෝ සහ GIF share කරන්න පුළුවන්. ඒ වගේම තමයි YouTube channel එකක් කරන කෙනෙකුට ඉතාමත් ලේසියෙන් intro සහ outro එකක් ලස්සන විදියට create කරගන්න පුළුවන්. ඒ වගේම මේ app එක මිලියන 10ක් භාවිතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් YouTube එකේ පහළින් තියෙන රතු පාට බටන් එකක් subscribe කරන්න. එහෙනම් අපි බලමු Legend app එක භාවිතා කරන විදිය. ඉතින් පළමුවෙන්ම කරන්න තියෙන්නේ Legend app එක download කරගන්න. Android phone එකක් නම් Google Play Store එකෙන්, iPhone එකක් නම් App Store එකෙන් app එක download කරගන්න. ඉතින් Legend app එකේ interface එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් double tap කරන්න, මෙතනින් text delete කරගන්න පුළුවන්. ඉන්පසුව අපිට අවශ්‍ය දේ type කරන්න පුළුවන් මේ ආකාරයට. මෙතනින් right mark එක tap කරාම තවත් interface එකකට යනවා. මෙතනින් play button එක tap කරාම තවත් interface එකක් බලා ගන්න පුළුවන්. ඉන්පසුව උඩ කොටසින් අපිට අවශ්‍ය විදිහට animation tag change කරගන්න පුළුවන්. මේ විදියට. ඒ වගේම තමයි animation tags 20කට වඩා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම පහලින් background එක change කරගන්න පුළුවන් කැමති කලර් එකක් සමග. ඉතාමත් creative විදියට color combination කරන්න පුළුවන්. ඒ වගේම මේ app එකේ තියෙන තවත් විශේෂත්වයක් වන්නේ තමන්ගේම background එකක් භාවිතා කරන්න පුළුවන්. මෙහෙම මෙතනින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. අවශ්‍ය නම් මෙතන tap කරලා මේ ආකාරයට background එක change කරගන්න පුළුවන්. ඒ වගේම animation tags change කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනින් අවශ්‍ය විදියට format එක change කරන්න පුළුවන්. square, landscape ඒ වගේම මෙතනින් size එක change කරන්න පුළුවන්. මෙතනින් messenger හරහා share කරන්න පුළුවන්. ඒ වගේම අපිට අනිත් social media හරහා අපිට share කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට GIF එකක් හැටියටත් මේක share කරන්න පුළුවන්. අපිට වීඩියෝ එක සේව් කරගන්න පුළුවන් GIF එකක් හැටියටත් ඒ වගේම වීඩියෝ එකක් හැටියටත්. ඉතින් මං හිතනවා මේ Legend app එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ තියෙන මගේ social media මාව follow කරන්න, like කරන්න. අලුත් දෙයක් සමගින් අපි නැවත හමු වෙමු. හැමෝටම බොහොම ස්තුතියි.